ලෝක බැංකුව හා යුනෙස්කෝ ආයතනය මේ සතියේ ප්‍රකාශයක් කළා කොවිඩ් 19 වසංගත හමුවේ ලෝකයේ රටවල් වලින් 3/2ක් අධ්‍යාපනය සඳහා වෙන් කරපු මූල්‍ය ප්‍රතිපාදන විශාල ලෙස අඩු කරලා තිබෙනවායි කියලා. අපි මොහොතක් සංසන්දනය කරමු ඒ තත්ත්වයයි අපේ රටේ අද තියෙන තත්ත්වයයි. ඒ දෙක අතර පරතරය. අපි සාර්ථකභාවයේ අසාර්ථකභාවයේ ගැන කතා කරනවා නම් ඒක තක්සේරු කිරීමට අවංක උත්සාහයක් දරනවා නම් මොකද්ද අපේ රටේ වර්තමාන තත්ත්වය? ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා රටේ කොයි ප්‍රදේශයකට ගියත් මොකද්ද ප්‍රධාන ඉල්ලීම? අන් සියලු දේවල් වලට වඩා අපේ ජනතාව ඉල්ලන්නේ ජාතික පාසල. සියයට වඩා මේක තමයි අවශ්‍ය. ඒකට ඉතාමත් සාර්ථක ප්‍රතිචාරයක් දක්වලා තිබෙනවා. මේ වර්ෂය තුල අපි ස්ථාපිත කරනවා අපේ රටේ ප්‍රථම අදියරේ ජාතික පාසල් 123ක්. දෙවන අදියරේ ජාතික පාසල් 673ක්. ඒ දෙකම අවසන් කරනවා මේ වර්ෂය තුල. ඒ වැඩ පිළිවෙල තුලින් මම හිතනවා අපේ රටේ අධ්‍යාපන ව්‍යවහාරයේ විප්ලවය විශාල විපර්යාසයක් ඇති වෙයි කියලා. මේ මුදල් වෙන් කළා තියෙනවා යුනෙස්කෝ ආයතනය ලෝක බැංකුව කියනවා රටවල් 3/2ක් කප්පාදු කරනවා කියලා. හැබැයි මහා භාණ්ඩාගාරයෙන් අපේ අමාත්‍යාංශයට භෞතික වශයෙන් ලැබිලා තියෙනවා පළවන අදිරය සඳහා රුපියල් මිලියන 950ක් දෙවන අදිරය සඳහා රුපියල් මිලියන 1000ක් 950න් රුපියල් මිලියන 450ක් උපකරණ සඳහා අනිත් 500 පුනරුත්ථාපන වැඩ කටයුතු සඳහා. ඉතින් මෙවන් දුෂ්කර තත්වයක් තුළ මුළු ලෝකයේම වෙලාගත් වසංගතයක් තුළ මේ විදිහට නිපුණතා සංවර්ධනයට ප්‍රමුඛත්වයක් දීලා සෞභාග්‍යයේ දැක්වීම දර්ශනය තුළ අපේ රටේ ගෙන යන වැඩපිළිවෙල සංසන්දනය කරන්න ඕනේ අපිට වඩා සම්පත් තිබෙන අනිත් රටවල තත්ත්වය සමග. අපේ රටේ වර්තමාන ආණ්ඩුව ගෙනියන සියලුම වැඩපිළිවෙළවල ගැන අපි හිතනවා නම් විරුද්ධ පක්ෂෙන් ප්‍රහාර සේට වඩා එල්ල වෙන්නේ මොන වැඩපිළිවෙළට? ගම සමග පිළිසඳර වැඩපිළිවෙළට. ඒකට තමයි හරි බය. ඇයි? ඒ ක්‍රමානුකූල වැඩපිළිවෙළක්. ඉස්සෙල්ලා ගම සමග පිළිසඳර. ඒ කියන්නේ අපි තීරණය කරන්නේ ගමට මොනවද කියලා ඕනේ. ගමෙන්ම තමයි ඒ උපදේශ අපිට ලැබෙන්නේ. දෙවන අදිරය වැඩ සමග යලි ගමට වැඩ සමග සම්පූර්ණ විපර්යාසයක් ගමේ පාරවල් ගමේ වැව රෝහල් පාසල් පානීය ජලය මේ සියල්ලක්ම සම්බන්ධයෙන් හරි පුදුම විදිය අදා ගන්න බැරි විපර්යාසයක්. ඉතින් මේක තමයි ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ මහින්ද රාජපක්ෂ අගමැතිතුමාගේ ආණ්ඩුවේ ප්‍රායෝගික පැත්ත ඇඟට දැනෙන වෙනස. මේකට තමයි ලොකු බයක් තියෙන්නේ. අපේ අමාත්‍යංශයේ ප්‍රධාන වැඩපිළිවෙලක් හැටියට ඩිජිටල් වේදිකාව. අපි පිළිගන්න ඕනේ අපේ විෂයමාලා නිර්දේශ. යල් පැනපු ස්වභාවයක් තියෙනවා. මෙතන අවුරුදු 20ක් විතර ඒවා නවීකරණය කිරීමට අපි අවංක උත්සාහය දරලා නැහැ. මේක මේ මාසයේ කරනවා. ඒකෙත් අයිතිය අපේ නෙමෙයි. අපි ආරාධනා කරනවා දෙමාපියන්ට ගුරුවරුන්ට අපේ රටේ පාසල්වල ආදි ශිෂ්‍ය සංවිධානය ඉතාමත් ශක්තිමත්. අපේ සංඝරත්නය ආගමික නායකයා කතෝලික පල්ලියට අත් වෙනවා බොහොම ශක්තිමත් අංශය අධ්‍යාපනය සම්බන්ධයෙන්. ඒ සියලු දෙනාම එක්ක අවශ්‍යකම්. ඒ සෑම දෙනාගේම අදහස් වලින් පෝෂණය වෙච්ච අංග සම්පූර්ණ වැඩපිළිවෙලක් තමයි අපි මේ මාසයේ පටන් ගන්න බලාපොරොත්තු වෙන්නේ. විශේෂයෙන්ම අපේ රටේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ තිබෙන දුර්වලතාවයක් තමයි අපි අපේ පාසල්වල හා විශ්වවිද්‍යාලවල දරුවන්ට සපයා දෙන අධ්‍යාපනය හා ජීවනෝපාය මාර්ග රැකිරක්ෂා අතර ලොකු පරතරයක් තිබෙනවා. ඒක අඩු කරන්න ඕනේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා මහින්ද රාජපක්ෂ අගමැතිතුමා මේක නිතර කියන දෙයක්. ඉතින් ඒ අඩුපාඩුව පිරිමැසීම සඳහා අපි බලාපොරොත්තු වෙනවා අපේ පාඨමාලාවලට එක්වසු කරගන්න තොරතුරු තාක්ෂණය පරිගණක තාක්ෂණය
මෙවැනි විෂයන් පිළිබඳ ප්‍රායෝගික දැනුමක් තියෙනවා නම් තමයි හොඳ රක්ෂාවක් ලබා ගන්න. අභිමානව ජීවිතයක් අපේ රටේ ගත කිරීමට අපේ දූ දරුවන්ට පුළුවන් වන්නේ. ඒ නිසා මම අතිශයයෙන් තොරව ඉතාමත් අවංකව කියනවා සෞභාග්‍ය දැක්ම දර්ශනයේ රාමුව තුළ අපිට අපේක්ෂා කරන්න පුළුවන්. එන අවුරුදු 4 තුළ මේ රටේ ඉතිහාසයේ කිසිම යුගයක අපේ අධ්‍යාපන ක්ෂේත්‍රයේ නොදැකපු මහා දැවැන්ත ප්‍රගතිය. ඇස්පනා පිට අපි සියලු දෙනාටම දකින්න පුළුවන් කියන විශ්වාසය යථාර්ථවාදී පදනමක් මත ප්‍රකාශ කරනවා. ඒ උදාර වැඩපිළිවෙලට අපේ අනාගත පරම්පරාවන්ගේ සුභ සිද්ධිය වෙනුවෙන් අපේ රජය නිර්මාණය කළා ක්‍රියාත්මක කරන එම වැඩපිළිවෙලට ඔබ සියලු දෙනාගේම නොමසුරු සහයෝගය අපේක්ෂා කරනවා. Breaking.lk.